අද මම ඔයාලට කියලා දෙන්නේ බිත්තර ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. කඩේ විදිහටම කඩේ රසට බිත්තර ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මෙන්න මේ වගේ ඔයාලට ලස්සනට පෙනුමට ඔයාලගේ ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න පුළුවන්. අපි බලමු ඒ සඳහා අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි අපිට ඕන වෙන්නේ. මම අද ෆ්‍රයිඩ් රයිස් එක හදන්න යොදාගන්නේ කීරි සම්බා. ඔයාලට කීරි සම්බා හරි බාස්මති වලින් ඔයාලට ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මුලින්ම මගේ කීරි සම්බා ටික සෝදගෙන අරගෙන තියෙනවා. ඊට පස්සේ බත් එක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. බත් එක ගොඩක් රසට සුවඳට එන්න ඕන හින්දා මම කරපිංච රම්පි කරාඹුනට එනසලුත් එකතු කරගත්තා. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම තෙල් මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. තෙල් නැත්තම් බටර් හරි ඔයාලා කැමති දෙයක් එකතු කරගන්න. එතකොට බත් එක ඉදුණට පස්සේ ලස්සනට බත්තට වෙන් වෙලා හොඳට තැම්බිලා තියෙනවා. ඊට පස්සේ මම ලුණු කුඩුත් මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්නවා. මේ තියෙන මගේ බත් එක තැඹුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි බලමු අපේ ෆ්‍රයිඩ් රයිස් එක හදන්න ඕන කරන අනිකුත් දේවල් මොනවද කියලා. මෙන්න මේ විදිහට මම කඩලා පිත්තර 4ක් අයින් කරගෙන තියනවා බෝල් එකකට. මෙන්න මේ විදිහට මම බත් ටික අරගෙන තියනවා. මේකේ රම්පේ ඒ වගේම කරාඹු නැටි හැම මං අයින් කරලා තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම මම ලීක්ස් අරගෙන තියෙනවා, කැරට් අරගෙන තියෙනවා, තක්කාලි සෝස්, සෝයා සෝස් ඒ වර්ග දෙකක් මම අරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට කුඩු කරගත්තු ගම්මිරිස් අරගෙන තියෙනවා. ඒ වගේම සීනි මේස හැඳි එකක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ලුණු කුඩු මේස හැඳි එකක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට පොඩියට තලාගත්ත ඉඟුරු සුදු ලුණු අරගෙන තියෙනවා. මෙන්න මේ වගේ හොඳට පොඩියට තලා ගන්න. මෙන්න මේ විදිහට මම සෝස් පෑන් එක මුලින්ම ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තර ටික මෙන්න මේ විදිහට එකතු කරලා හොඳට බැද ගන්න තමයි ඕනේ. මෙන්න මේ විදිහට බිත්තර ටිකේ හොඳටම වතුර ගතිය අයින් වුණාට පස්සේ අපිට මේ ටික බැදගෙන අයින් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳින් මැදුනට පස්සේ මම මේ ටික අයින් කරගන්නවා. මම නැවතත් සෝස් පෑන් එක ලිපේ තියාගෙන තෙල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඉඟුරු සුදු ලුණු ටික එකතු කරලා හොඳින් බැද ගන්නවා. අපේ ඉඟුරු සුදු ලුණු ටික හොඳින් බැදුනට පස්සේ තමයි අපි අනිත් දේවල් එකතු කරන්නේ. එතකොට තමයි බත් එකට රසයක් එකතු වෙන්නේ. ඒ නිසා ඉඟුරු සුදු ලුණු ටික හොඳින් බැද ගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට කැරට් ටික එකතු කර ගන්නවා. මෙන්න මේ වෙලාවේ මම බටර් මේස හැඳි දෙකකුත් එකතු කර ගන්නවා. ඔයාලට කැමති නම් බටර් එකතු කර ගන්න පුළුවන්. ඊට පස්සේ කැරට් ටිකක් බෙදුනට පස්සේ අපිට ලීක්ස් ටික එකතු කර ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම ලීක්ස් ටිකත් එකතු කර ගන්නවා. දැන් මේ දෙකම හොඳින් බැදුනට පස්සේ මෙන්න මේ විදිහට මම බත් ටික එකතු කර ගන්නවා. මේ දේවල් හොඳින් මිශ්‍ර කරගන්න.
දැන් මම මෙන්න මේ වෙලාවේ පත් එකට එකතු කරන අනිකුත් දේවල් එකතු කර ගන්න තමයි යන්නේ. මම මෙන්න මේ විදිහට සෝයා සෝස් මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඒ වගේම තක්කාලි සෝස් මේස හැඳි එකක ප්‍රමාණයකුත් එකතු කර ගන්නවා. මේ දේවල් හොඳින් මිශ්‍ර කර ගත්තට පස්සේ මම මේකට ගම්මිරිස් කුඩුත් මේස හැඳි භාගයක ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඒ වගේම සීනි මේස හැඳි එකක ප්‍රමාණයකුත් ලුණු කුඩු මේස හැඳි භාගයක ප්‍රමාණයකුත් එකතු කර ගන්නවා. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න. මේ දේවල් ඔක්කොම හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ අපි බෙදගත්ත බිත්තර ටිකත් මෙන්න මේ විදිහට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මෙන්න මේ වෙලාවේ ලිපේ ගින්දර වැඩි කරලා හොඳින් කවලම් කරගන්න. එතකොට තමයි අපේ බත් ටික හොඳින් ෆ්‍රයි වෙලා එන්නේ. දැන් අපේ ෆ්‍රයිඩ් රයිස් එක හරි. දැන් අපිට තියෙන්නේ මේක බාලා ලස්සනට පිළිගන්වන්න තමයි. මෙන්න මේ විදිහට ඔයාලටත් ඉක්මනින්ම ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න පුළුවන්. මේක පිත්තර වලින් හැදුවේ. මේක ගොඩක් රසයි. ඒ වගේම ඉක්මනින්ම ඔයාලට හදාගන්න පුළුවන්. අපි බලමු මේක පිළිගන්වන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට මම මගේ ෆ්‍රයිඩ් රයිස් එක ලස්සනට පිළිගන්වනවා. මෙන්න මේ විදිහට මම කජු ටිකකුත් එකතු කරලා ලස්සනට සරසගෙන තියෙනවා. ඔයාලටත් මෙන්න මේ විදිහේ ෆ්‍රයිඩ් රයිස් එකක් හදලා රස බලන්න පුළුවන්. ඔයාලත් රස බලලා මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න.